Hi tech lovers, අද මං ඉන්ටර්නෙට් ෆාස්ට් කරගෙන වෙබ්සයිට් වලට ෆාස්ට් ලෝඩ් වෙන්න පුළුවන් ඔයාලගේ Android smartphone එකේ තියෙන සුපිරිම සුපිරි සෙටින් එකක් ගැන කියලා දෙන්නද? Oh my god! Wow! හරි, දැන් ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයාලා යන්න ඕන ඔයාලගේ සෙටින් වලට. මෙහෙම සෙටින් වලට ගිහලා ඔයාලා උඩින්ම සර්ච් කරගන්න ඕනේ private DNS කියලා. මේ private DNS කියලා සර්ච් කරලා මේ විදිහට ඒක ඕපන් කරගන්න ඕනේ. මෙතන ඔයාලට පල්ලෙහාන් බලා ගන්න පුළුවන් private DNS කියලා තියෙනවා. ඔයාලා ඒක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහාන් බලා ගන්න පුළුවන් configure private DNS කියලා තියෙනවා. ඔයාලා ඒක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන පල්ලෙහාන් DNS host එකක් දෙන්න. ඔයාලා ඒ host name එකට මම මේ දෙන host එක දෙන්න. මම නම් මෙතන සේව් කරන්න එන්නේ නෑ. මගේ මෙතනින් බැක් වුණාම ඔටෝම සේව් වෙනවා. ඔයාලගේ සේව් කරන්න එයි මෙතන. ඔයාලා එතන සේව් කියන බටන් එක උඩ ටච් කරලා මෙතනින් සේව් දීලා බැක් වෙන්න. හරි, දැන් ඔයාලට ඔයාලා වෙනදා භාවිතා කරපු ඉන්ටර්නෙට් ස්පීඩ් එකට වඩා වැඩි වේගයකින් දැන් ඔයාලට වෙබ්සයිට් ෆාස්ට් ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලා මේ ක්‍රමය අත්හදා බලලා හොඳයිද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. ඔයාලා තාම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න, හැමෝටම ජය වේවා.